ආයිබෝවන් වණක්කම් දරුවනේ වැඩි හිටියනේ අපි ගිය පන්තියේදී දෙමළ හෝඩියේ වර්ගීකරණය කරලා යම් ප්‍රමාණයක් ගෑනුවා අද නැවත අපි සාරාංශයක් හැටියට බලාගෙන යමු දෙමළ හෝඩිය හතරකට වර්ගීකරණය කරන්න පුළුවන් ඒකෙන් පළවෙනි එක තමයි උයිරෙලිතු අක්ෂර 12ක් තියෙනවා සිංහලෙන් කියනවා ස්වර දෙවෙනි එක මේ එළිතු අක්ෂර 18ක් තියෙනවා සිංහලෙන් කියනවා ව්‍යාංජන තුන්වෙනි එක උயிර් මේ එළිතු මේ උயிර් මේ එළිතු කියලා කියන්නේ උயிර් එළිතු අක්ෂර 12යි මේ එළිතු අක්ෂර 18යි එකතු වෙලා හැදෙන අක්ෂර වලට උයිර් මේ එළිතු කියලා කියනවා සිංහලෙන් මිශ්‍ර 216ක් තියෙනවා මේ අක්ෂර හැදෙනකොට හතරවෙනි එක තමයි ආයුධ එළිතු එක අක්ෂරයක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම එකතු කරනකොට දෙමළ හෝඩියේ ගණන 247ක් වෙනවා. එහෙනම් දැන් දරුවනේ අපි ඉස්සල්ලාම උයිර එළුත්තු ගැන ලියලා පුරුදු වෙන්න උත්සාහ කරමු. උයිර එළුත්තු අක්ෂර 12ක් තියෙනවා. ඉස්සල්ලාම එන අක්ෂරේ තමයි මොකද්ද ඔයගොල්ලන්ට මතකයිද? කියන්න බලන්න. ඔව්. ආවලින් හැදෙන වචන අපි බලනකොට අම්මා කියලා කියන්න පුළුවන්. අම්මට කියනවා නේ. අප්පා තාත්තට කියනවා නේ. අण्णा අයියට කියනවා නේද? අක්කා අක්කට කියනවා නේද? සිංහල වචනට සමානව දෙමළ භාෂාවෙත් සමාන වචන තියෙනවා. අම්මට අම්මමයි, අක්කට අක්කමයි. හොඳේ? ඔව්. දැන් එතකොට අපි බලමු මේ කොහොමද ලියන්නේ කියලා. එක මාමා කෙනෙක් හීන්සරේ අපිට පුරුදු කරාවේ. ඔන්න ඒ මාමා බෝලයක් දැම්මා. ඔන්න අපිට අවධානය ලක් කරන්නයි කියලා ඒ මාමා ඉල්ලා හිටිනවා. එහෙම දාලා ඇවිල්ලා පල්ලෙහාට ඇදගෙන බලන්න හොඳටමයි පුතාලා. ආලීලා ඉවරයි. ඊළඟ අක්ෂරේ මේ අපි වචන කීපයක් බැලුවොත් වලින් හැදෙන ආඩු එළුවට කියනවා. ආමේ ඉබ්බට කියනවා. ආසේ ආසාවට කියනවා. ආවි වාස්පොල්ට කියනවා. හොඳේ? ඉතින් දරුවනේ අපි දැන් බලමු මේ කොහොමද ලියන්නේ කියලා. අපිට පුරුදු කරන මාමා ඇවිත් හීන්සැලේ ලියලා පුරුදු කරා. ඔන්න එහෙනම් බලමු. ඔය මාමා ඇවිත් ඉන්නවා. ඕන් ලියනවා. සුපුරුදු පරිදි අපි ලියවනේ. ඒකේ මාමා ලියනවා. ලියලා ඒකේ පොඩි කෑල්ලක් එකතු වෙනකොට ඒ අක්ෂරේ වෙනවා. ඊළඟ අක්ෂරේ වලින් හැදෙන වචන දිහා බලනකොට මෙහිදී දීලා තියෙන වචන දිහා බලනකොට ඉන්ද්‍ර කියන්නේ ආද. ඉල්ලේ කියන්නේ නැත. ඊළඟේ ලංකාව. ඉරෝ කියන්නේ රාත්‍රිය. ඉතින් මෙන්න මේ ආකාරයට අපි වලින් හැදෙන වචන අපිට කියන්න පුළුවන්. දැන් බලමු මේ කොහොමද ලියන්නේ කියලා. කොහොම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් දරුවනේ වැඩි හිටියනේ. හොඳට බලා ගන්නකෝ එහෙනම් ලියන හැටි. හොඳයි. මාමේ එන්න විජහට ඇවිල්ලා අපිට පුරුදු කරන්න. මම ඇවිත්. ඔන්න ලියනවා. එච්චර අමාරුවක් නෑ දරුවනේ. ලියන හැටි. බලන්න. ඉතාමත් බොහොම ලේසියෙන් ලියන්න පුළුවන්. හොඳයි දරුවනේ ඊළඟ අක්ෂරේ නේද? ඔව් දැන් ඒක තමයි බලන්නේ අපි. ඒකේ වචන ඊතලය ඊයන් වලට කියනවා. ඊරම් තෙත මැස්සා. හොඳයි දරුවනේ දැන් බලමු අපි කොහොමද ලියන්නේ කියලා. අර මාමා අපි වෙනේ බොහොම හීන්සරේ පුරුදු කරාවේ. ඔන්නේ මාමා පුරුදු කරනවා. බලන්න මයි දරුවනේ
ඉතාමත් ලේසි. චුට්ට පුරුදු කරනවා. අන්න තිත් දෙකක් තියෙනවත් එක මේ අක්ෂරේ ඊ වෙනවා. ඊළඟ අක්ෂරේ තමයි උ. ඌලින් වචන අපි ගන්නකොට ඌ අක්ෂරය මුල් කරගෙන වචන ගන්නකොට උලහම් ලෝකේ උණ්ඩු තිබේ කියලා කියනවා. උරල් කියන්නේ වංගෙඩිය. උප්පුලුණු. හොඳයි. මේ ඌ කොහොමද දැන් ලියන්නේ කියලා අපි බලමු. සුපුරුදු පරිදි අර මාමා අපිට ලියා පෙන්නයි හීන් සැරේ චුට්ට ඔන්නේ මාමා දැන් ඇවිත් ඉන්නවා. බලන්න හීන් සැරේ ලියන හැටි. ඌ ලියලා ඉවරයි. ඊළඟ අක්ෂරේ ඌ. ඒකෙන් වචන සෙට් එක දිහා අපි බලනකොට ඌසි, ඉන්දිකට්ට, ඌර්ගම, ඌංජල්, උංචුල්ලාව, ඌර්වන, උරගයි. දැන් අපි බලමු මේ ඌ කොහොමද ලියන්නේ කියලා. ඒකත් ඒ හැටි අමාරුවක් නෑ දරුවනි. ඔයගොල්ලෝ මේවා එකිනෙක ලස්සනට පුරුදු වෙන්න. එතකොට දෙමළ හෝඩියේ බොහොම ඉතාමත් ලේසියෙන් පුරුදු වෙන්න පුළුවන්. හොඳයි දැන් ඌ ලියන හැටි බලමුකෝ. බෝලයක් දාලා ඌ කරන්ඩ ඒක උඩින් යම් කිසි අක්ෂරයක් දානවා. බලන්න දාන හැටි. ඔන්න දාලා ඉවරයි. ඌ. හොඳයි ඊළඟ අක්ෂරය අපි බලමු. ඒ. ඒ වලින් වචන බලනකොට කියන්න මුල් කරගෙන ඉන වචන එට්ටු අට එල්ලාම ඔක්කොම. එංගේ කොහෙද? එතනින් කීයද? මේ වගේ වචන එයන්ෙන් හැදෙන හැටි අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. දැන් මේ එයන්න ඒ කියන දෙමළ අක්ෂරේ කොහොමද ලියන්නේ කියලා බලමු. අර මාමා හිංසරේ අපිට පුරුදු කරාවයි. ඔන්නේ මාමා. බෝලයක් දාලා එදගෙන ඇවිල්ලා ඔහෙක් කරනවා. ඒ. ඊළඟ අක්ෂරය ඒ. ඒ අක්ෂරය අපි එකෙන් හැදෙන වචන, ඒ යන්නෙන් හැදෙන වචන බැලු කල ඒල වෙන්දේසිය, ඒනි ඉනිමග, ඒවල් විධානය, ඒරි බැව කියලා අපිට කියන්න පුළුවන්. හොඳයි. මේ ඒ කොහොමද දැන් ලියන්නේ කියලා අපි හීන් සැරේ බලමු. මං කීවේ බොහොම මොනාවෙන් පුරුදු වෙන්න බොහොම ලේසි මේ වැඩේ ඈ. ඔව් දැන් මේ මම පුරුදු කරනවා අපිට. බෝලයක් දාලා සුපුරුදු පරිදිතර යන්න ලියලා ඔව් එහෙම තමයි මම ලියන්නේ. පල්ලයට කැලලක් කරනවා. ඒ හොඳයි. ඊළඟ අක්ෂරය I. ඓතිහාසික කියන්නේ නේද? එකකින් එන වචන සෙට් එක බැලුවොත් අපි අයින්ද පහ අයිම්බද 50 අයි වේලේ පස් වේලා අයිම්බුලන් පංචස්කන්ධය කියලා කියන්නේ. ඔව් ඊළඟ අක්ෂරය අපි අයි නේද ලියන්නේ. ඔව් අයි ලියන හැටි බලන්න. බොහොම ලේසි. බොහොම ලස්සනට මම ලියනවා. අයි. ඊළඟ අක්ෂරය O. ඕලින් හැදෙන වචන සෙට් එක බැලූ කල පොන්දු එක. 9. ඔට්ටකම් ඔටුව. ඔත්තනම් තවනම්. තැවීම තවන්නේ අපි. ඔව්. දැන් බලමු මේ ඕ කොහොමද ලියන්නේ කියලා. බොහොම ඉතාමත් ලේසි. අර මාමා චූට්ට අපිට පුරුදු කරා. හොඳයි.
බෝලයක් දැම්ම. බලන්න බොහොම ලස්සනට ඒ මාමා ලියන හැටි. ඔව්. ලියලා ඉවරයි. ඊළඟ අක්ෂරය ඕ. ඒකෙන් එන වචන සෙට් එක දිහා අපි බලනකොට ඕලින් පටන් ගන්න ඕ නයුර්කයා ඕලි පොල්ලත්ත ඕඩු උළු වලට කියනවා ඕසෙයි ශබ්දේ. හොඳයි. අපි බලමු දැන් ඕ කොහොමද ලියන්නේ කියලා. ඒකත් අර සුපුරුදු පරිදි ඔයන්නට පොඩි කෑල්ලක් එකතු කිරීමේ වැඩක් කරන්නේ. අපි මේ මාමා ඊන්සරේ අපිට ලියලා පෙන්නයි. බලමුකෝ කොහොමද ලියලා පෙන්නන්නේ කියලා. මාමේ කෝ මාමා කොයි? ඕ මාමා ආවා. දැන් ඕන ලියලා පෙන්නනවා. ඕ ඔයන්නට පොඩි කෑල්ලක් එකතු කරා. ඊළඟ අක්ෂරය අව්. ඒකෙන් එන වචන ඖෂධම් ඖෂධ. අව්වේ කවි කියපු ප්‍රසිද්ධ ආච්චි කෙනෙක්. වයසක තැනැත්තියක්. ඇය ඉතාමත් ප්‍රසිද්ධයි. ඇයගේ නම තමයි අව්වේ. හොඳයි. මේ අව් කොහොමද දැන් ලියන්නේ කියලා බලමු. ඉතාමත් උමනාවෙන් බලන්නකෝ. මේ අක්ෂරය ඉවර කරපුවම සොර ඉවරයි. දැන් ඔන්නේ මාමා අව් පුරුදු කරනවා. බලන්න අර සුපුරුදු පරිදි ඕ ලියනවා. නේද? ඕ ලියුවා. ඊට පස්සේ ඒකට කෑල්ලක් එකතු කරනවා. අර අපි සාමාන්‍යයෙන් සිංහලෙනුත් එහෙමනේ ගෑනු කිත්තක් එකතු කරනවානේ. අන්න ඊට හා සමානව දෙමළ භාෂාවෙත් කෑල්ලක් එකතු කරනවා. ඔන්න අව් ලියලා ඉවරයි. එතකොට ඔව් දරුවනේ. දැන් අපි ස්වර අක්ෂර 12 ඉවර කරා. ඉන්පස්සේ තියෙන්නේ මේ 18 ව්‍යංජන 18. ඒ 18ත් ඉවර කරොත් ඉස්පිලි පාපිලි ඒවා ටික අපි දෙමළෙන් කොහොමද කරන්නේ කියලා පුරුදු වෙනවා. ඒ අක්ෂර ටික පුරුදු වුණාම අපිට දෙමළ අක්ෂර ඉතාමත් ඉක්මනින් ලේසියෙන් පුරුදු වෙලා හමාර කරන්න පුළුවන්. එහෙමනම් අනිත් පන්ති වල අපි ඒක බලමු. එහෙමනම් අනිත් පන්තියක් අපි හමු වෙනතේ ඔබ සියලු දෙනාටම දෙවි පිහිට ආයුබෝවන් වණක්කම්.